සුදු ප්‍රශ්නයක් අහන්නම්, හැබැයි මට ඒකට ඇත්තටම උත්තරය දෙන්න ඕනේ, හරි? ඔව් කියන්නකෝ මෑණික. ඔයාට දැන් අර ඉස්සර ගෙවපු ජීවිතේද හොඳ දැන් ගෙවපු ජීවිතේද හොඳ? කියන්නකෝ. ඉස්සර හිටපු විදියයි දැන් හිටපු විදියයි මොකක්ද වෙනස? දැනුත් ඉතින් මම්මයි ඉස්සරත් මම්මයි. මට පොඩ්ඩක් පැහැදිලි කරලා කියන්නකෝ. නෑ අනේ මං අහන්නේ දැන් අපි බැඳලා අවුරුදු 2ක් නේ. ඒ අවුරුදු දෙකද හොඳ නැත්තම් ඊට කලින් අවුරුදු 5කට කලින් හිටපු ජීවිතේද ඔයාට හොඳ කියලා නේ. ඒකවත් තේරෙන්නේ නැද්ද ඒ තරමට තමුසෙට? අවුරුදු 5කට වැඩි කාලෙ හොඳයි නේද? අපි දැන් හම්බෙලත් අවුරුදු 5ක් විතර වෙනවා. මේ කාලේ හොඳයි ගමු. ආ ඇත්තද අවුරුදු 5කට කලින් නේ? අවුරුදු 5කට කලින් නේ? තමුසෙට එතකොට අවුරුදු 5කට කලින් අපි දෙන්නගේ හරියට ඇනිවර්සරි එකක්වත් මතක නැතුව ඇති තමා. හා ඔව් ඒ කියන්නේ තමුසෙට තමුසෙගේ එක්ස් එක්ක හිටපු කාලේ තමා වටින්නේ නේද? හ්ම්. හිටපන් තොට මං. A few moments later. පෙම් සිත රිදුනා.